टेलीविजन A+ hits channel number 53 ha ha hai ha විශේෂයෙන්ම ගැඹුරු මෝදේ පුරක් යන්න පුළුවන් පුනාට වලට එතකොට ඕන දෙයකට මෝද දෙන්න පුළුවන් දක්ෂ කෙනෙක් තමයි මේ. හරිද? ඒක හරි. එතකොට මේකේ බඩු විජාතිය විතරක් නෙමෙයි. මිනිසුන්වත් එකයි යන්න පුළුවන්. ඕකේ. එක රටක ඉඳන් තව රටකට පරිස්සමට අපි එකයි යන්න පුළුවන් කෙනෙක් තමයි ඔය. අන්න හරි. එතකොට මේ වාහනේ පදවල කෙනාට අපි කියන්නේ මොකක්ද? කපිතාන් කියලා තමයි කියන්නේ. හරි. නැතුව වෙන වෙන නම් නෙමෙයි. එතකොට අපි කතා කරේ never ship. ඊළඟට ඔඩත් එක ගහන්න. ඔව්. රවුම කරගෙන උඩට තමයි පෙන්නන්නේ. ඇත්තේ හරි. ඔව්. හරි. ඔන්න. බලන්න. ඔව්. right. අපි ඉතින් මොකද කියන්නේ කිව්වයි? ගංගකේ නම් තව දැනකට යන්න. ගොඩක් වෙලාවට මාළු වෙනදාමත් එක්ක සම්බන්ධ කටි සමහරකට මුහුදු යන්නත් මේ බෝට්ටු පාවිච්චි කරනවා. මේ කතා කරේ බෝට්ටුව ගැන. බෝට්ටුව. මම කටින් කිව්වා. සමහරලාට මාළු ඉවර කර්මාන්තයේ දෙන කට්ටිය බෝට්ටු පාවිච්චි කරනවා. එතකොට තවත් සමහර ප්‍රවාහන රටකද එහෙම හබ්බල් ගගහ යන බෝට්ටු සමහරලාට දකින්න පුළුවන්. මෝටර් බෝට්ටු කියනවා. ඔව් මෝටර් බෝට්ටු දුරි බෝට්ටු කියනවා. හරිය බෝට්ටු මතාව ඉවරයි. දැන් ඔය එකපාර මේක මොහොතේ හරි හරිද මේකට අපි කියනවා රුවල් never හරියටම හරි මේ තියෙන්නේ රුවල් never දැන් කියන්නේ මේ දවස්වල අපිට ගොඩක් දැක බලා ගන්න අඩුයි. හැබැයි ඔය අහලා තියෙනව නේද? ඈත කාලේ අපි ඔය අහන්නේ කපිතාන් වරු ගැන. එතකොට නැපෝලියන් වගේ අපි එකේ කතා අහනව නේද? හරි ඒගොල්ලන් මේ සීමාවල් හැම දෙයක්ම ඔයා ඉගෙන තියෙන රුවල් never. පාවිච්චි කරන්නේ මොහොතේ ගොඩක්. ඕකේ. දීවර කර්මාන්තේට මේක ගොඩක් ඕනේ. හරි. ගොඩක් ලොකු ගොඩක් අය යන්න බෑ. කෙනෙක් හෝ දෙන්නෙක් තමයි උපරිම. ඔව්. මේකට අපි කියනවා මේකේ තියෙන ටිකු පොලක්. ඒක මෙහෙම කරලා උටාන. කාලා ගන්න දීලෙන් තමයි ඕක යන්නේ. ආයුකට ගන්න. ආය. මේක ගොඩක් ඔය ගංගාව
වැව්වල තමයි ගොඩක් යන්නේ. මේක අපි කියනවා. පාරුව. ඒකම පාරුවෙල මට ලේසි නෑ හොඳට ඇඟේ හයිය හදලා තියෙන්න ඕනේ. හරි ඊළඟ ඕන. දැන් මට තියෙන්නේ 1 2 3. කියලා කරන්න හරිද? Okay. 1 2 3. Thank you. Submarine. අන්න හරි. එතකොට submarine කරලා කොහෙද තියෙන්නේ? මොකද යට. අන්න හරි. සූර්යයාට පුදුම වෙනවා. ඒකෙන් තමයි මොකද වෙන්නේ මේ දිශාව බලන්නේ සමහරවිට මේ ඔය ලොකු ගන්න. ඔය ගොඩක් ඔය නේවි නාවිකේ නාවික මාමලා. එතකොට ඒකේ ගොඩක් විශේෂ මෙහෙයුම් වල තමයි අපිට සබ්මරීන් ඕනේ වෙන්නේ. හරි. මට තියෙන ප්‍රශ්නේ ඔන්න බලන්න. මම දැන් ඔයාලට 1 2 3 කියලා කියන්නේ පායිල කියලා කනන දෙක උඩරවල් දාන්න කියලා ඔක්කොම කියලා අපි කතා කරපු හැම වචනයක්. පොඩ මතක් කරගන්න. never. බෝට්ටුව. රුවල් never. එතකොට ඔරුව. පාරුව. එතකොට සබ්මරීන්. එතකොට තමනද එච්චර. ඒ ටික කතා කරලා ඒ හැම දෙයක්ම ඉතින් හොඳ වෙන්නේ නැත්නම් කොහොමද වෙන්නේ කියලා අපිට හොඳ වෙන්නේ. Manga saya adalah Dokter pulang gaji lagi. Three-wheeler. Three-roda rate ya? Three-roda rate. I can three-roda rate කියන්නේ. roda kan I three-roda rate. ඒක දැක්කා. මට දැන් ඒක මොකද කරන්නේ? මොකද මම දැන් වාහනේ නවත්තන්න. ගමන නවත්තුවා. හරි දැන් ඇති නැත්තම් අපි මේක හොඳටම වාහන තල්බදයක්. මගේ මේ සුපර් පවර් පාවිච්චි කළා. මගේ වාහන තල්බදය අයින් කරනවා. මට පේනතර පොලිසිය මාව ගෙන්නේ නැහැ කියලා. ඒ නම මෙතෙන් යනවා. Hmm.